අපි හැමෝම කියන වචනයක් තියෙනවා, මට වෙලාව නෑ. හැබැයි YouTube බලන්න වෙලාව තියෙනවා. ස්ක්‍රෝල් කරන්න වෙලාව තියෙනවා. නමුත් හිතන්න වෙලාව නෑ. නිහතමානී වෙන්න වෙලාව නෑ. අපේම ජීවිතය ගැන හිතන්න වෙලාව නෑ. Yet. අද මං ඔයාගෙන් එක ප්‍රශ්නයක් අහන්නම්. එතෙන්ට ඔයා මේ වීඩියෝ එක මෙතන දක්වාම බලන්නේ ඇයි? YouTube, TikTok, Facebook. මේවා එන්ටර්ටේන්මන්ට් ඇප්ස් නෙමෙයි. මේවා attention harvesting machines. ඔයා බලන දේ, ස්කිප් කරන දේ, නවත්තන දේ, මේ හැම දෙයක්ම ඊළඟ වීඩියෝ එක ඩිසයිඩ් කරනවා. අපි කියනවා ටයිම් පාස්. හැබැයි පාස් වෙන්නේ ටයිම් නෙමෙයි. පාස් වෙන්නේ අපේ ජීවිතේ. ඔයාගේ ෆියුචර් එකට කවුරු හරි ඩිසිෂන් එකක් ගන්නවා. ප්‍රශ්නේ ඒ ඩිසිෂන් එක ඔයා ගන්නවද? ඉතින් මේ වගේ කරුණු හැමදාම දැනගන්න YouTube channel එක subscribe කරලා තියාගන්න.